නීට් එකට වැඩ කරන වඩු බාස්ලා වඩු බා ආ නීට් කියෝකේ රාදියා දීපා වචන work and learn meet like meet max සක්‍රිය කර ගැනීමට my slt app එකට log වෙන්න නීට් එකට වැඩ කරන වඩු බාස්ලා දැන් හරි අඩුයි නීට් එකට අය මෙතෙන්ට වෙනව නෝ එන්න ලේසි වා ඒ ඒ මෙතන පොලේ දෙන්න පොලේ නීට් එකට දෙංගා දෙංගා නෑ නෑ අහන්න නීට් ආ ඒක දුර හෙනවා බෑ එවම කිව්වම ඇහෙනවා නීට් එකට අයියෝ ඔයා නීට් එකට නීට් එකට මේ හරි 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 නීට් නීට් ලේල නෑ ලේලන්නේ මේ වේවල් වේවල් නීට් එකට නීට් එකට වැඩ කරන නීට් එකට වැඩ කරන නීට් එකට වැඩ කරන නීට් වැඩ කරන හරි හරි නීට් වැඩ වැඩ මොලේ ඉඳලා මොලේ නීට් එකට නිදා ආ නිදාගෙන නිදාගෙන ඉඳලා නීට් එකට නීට් එකට නීට් එකට නීට් එකට නීට් එකට මේ නිවලට නීට් එකට මොකද දීපලක තහනම් මේ මිනිහට නීට් එකට නීට් එකට නින්ද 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 ආ නින්ද නීට් එකට මොන නින්ද නීට් එකට නීට් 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 නී නී නීට් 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 එකට වැඩ කරන වඩු බාස්ලා වඩු බා ආ නීට් කියෝකේ රාදියා දීපා වචන නෑන්ද නෑරිද්ද නින්ද නින්ද කවුදවත් දුන්නේ නින්ද වචන ඒ නීට් නීට් හා ඒක අතරින්නකෝ වැඩ කරන වඩු බාස් කෙනෙක් හරි වඩු බා දැන් හරි අඩුයි වඩු බාස දැන් කාලේ අඩුයි ඔව් කාලේ නේ නීට් එකට වැඩ කරන වඩු බාස්ලා දැන් හරි අඩුයි වඩු බාස්ලා දැන් අඩුයි අඩුයි හරි හරි අඩුයි නීට් එකට නීට් එකට නීට් නීට් එකට දැන් වඩු බාස්ලා අඩුයි ඔව් නීට් එකට නීට් එකට වැඩ කරන වඩු බාස්ලා දැන් හරි අඩුයි වඩු බාස්ලා දැන් අඩුයි අඩුයි නීට් එකට නීට් එකට නීට් එකට නිකන් ඉන්නව වැඩි හරි හරි ඒක තමයි කිව්වේ දැන් වඩුවාස්ලා අඩුයි නිදන් ඉන්නව වැඩි නීට් එකට නීට් එකට දැන් වඩුවාස්ලා අඩුයි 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 නීට් එකට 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 එකෙක් එකට එකට එක නීට් එකට නීට් එක නීට් එකට නිදි නීට් එකට එකට නිදියනවා එකට නිදියනවා බඩු බාස්ලා නීට් එකට ඒ එකට බඩු බාස්ලා නිදියනවා එකට නිදියනවා බඩු බාස්ලා එකට බඩු බාස්ලා අඩු දෙකට ඇහැරෙනවා බඩු බාස්ලා දැන් අඩුයි ඒකට ඒකට එකට මුදිය ඒකට එකට මුදියලා දෙකට ඇහැරෙනවා නීට් එක නීට් එක නීට් එක නීට් නයන්නා නීට් අයිත යන්න ඕක අක්කේ ඔබ දාගෙන අරලා ගියා කෝකේ මොකද්ද කියන්නේ නීට් එකට නීට් එකට නීට් එකට යක් නීට් එකට නීට් එකට අඳිනවා අඩුයි අයියෝ